ආයිබෝන් ඉතාලි ස්ටුඩන්ට් වීසා අපේ වීඩියෝ මාලාවේ තුන්වෙනි වීඩියෝ ගැන තමයි අපි අද කතා කරන්නේ. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉතාලියට ස්ටුඩන්ට් වීසා වලින් එන අයට වීසා ප්‍රොසෙස් එක ගැන. මෙතනදී ඒ ගැන කතා කරන්න කලින් මතක් කරන්න ඕනේ කලින් වීඩියෝ එකේත් අපි කිව්වා වගේ ප්‍රී එන්රෝල්මන්ට් ඇප්ලිකේෂන් එක යුනිවර්සිටි කියන වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙලා pre enrollment එක කරාට පස්සේ ඔයගලන්ට හම්බ වෙනවා letter of eligibility for enrollment එක. ඒක මම මේ කතා කරගෙන යනකොට එක තැනකදී ඒක ගැන මම කතා කරනවා. ඒතකොට මතක තියාගන්න මේක ගන්න ඕනේ මේ කිව්ව වෙබ්සයිට් එකේ. යුනිවර්සිටි. හරි. ඊට පස්සේ අපි කතා කරමු වීසා වලදී එතනදිත් කියන්න ඕනේ ඔයගොල්ලෝ VFS වෙබ්සයිට් එකට ගිහිල්ලා VFS ඉටලි ශ්‍රී ලංකා වෙබ්සයිට් එකට ගියපුවාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඕනෙම වීසා ටයිප් එකකට අවශ්‍ය කරන ડોකියුමන්ට්ස් මොනවාද කියලා. මෙතනදී ෂෝට් ටර්ම් සහ ලොන්ග් ටර්ම් කියලා වෙනම කැටගරයිස් කරලා තියෙනවා. එතනදී දැන් අපි මේ කතා කරන ස්ටුඩන්ට් වීසා එකට ඔයගොල්ලෝ බලා ගන්න ඕනේ ડોකියුමන්ට් ලිස්ට් එක තියෙන්නේ ස්ටඩි වීසා, ජෙනරල් රිසර්ච්. ඒ යටතේ ලොන්ග් ටර්ම් වීසා යටතේ තමයි ડોකියුමන්ට් ලිස්ට් එක බලා ගන්න ඕනේ. එතනදී ડોකියුමන්ට් ලිස්ට් එකේ මුලින්ම තියෙන ඇප්ලිකේෂන් ෆෝම් එක. ඒ ඇප්ලිකේෂන් ෆෝම් එකත් මේ වෙබ්සයිට් එකෙන්ම ඔයගලන්ට ගන්න පුළුවන්. ඇප්ලිකේෂන් ෆෝම් එක කම්ප්ලීට් කරලා ෆිල් කරලා ඇප්ලිකන්ට් සයින් කරන්න ඕනේ. ඒ වගේම අවුරුදු 18ට අඩු ඒ කියන්නේ බාල වයස්කාරයෙක් නම් එයාගේ අම්මා සහ තාත්තා දෙන්නම ඇප්ලිකේෂන් එක සයින් කරන්න ඕනේ. දෙවෙනි පොයින්ට් එක තමයි ටූරිසම් passport size colored photograph. ඒ කියන්නේ ෆොටෝස් දෙකක් දෙන්න ඕනේ white background එකේ තියෙන ෆොටෝස් දෙකක්. ඊට පස්සේ තමන්ගේ දැන් තියෙන passport එකේ අඩුම තරමින් blank pages දෙකක් තියෙන්න ඕනේ සහ මාස 3ක් ඒ කියන්නේ අපි වීසා වලට බාර දෙන දවසේ ඉඳන් මාස 3ක් ඉදිරියට passport එක එවෙනකොට වළංගු කාලයක් තියෙන්න ඕනේ. අපි પાස්පෝර්ට් එක ඉදිරිපත් කරන්න ඕනේ බයෝඩේටා පේජ් එකේ ෆොටෝකොපි එකක්. ඒ වගේම කලින් තමයි પાස්පෝර්ට් එකක් තිබිලා තියෙනවා නම් ඒ තිබිච්ච પાස්පෝර්ට් එක හෝ කීපේ බයෝඩේටා පේජ් එකේ කොපිස් දෙන්න ඕනේ. ඒ වගේම දැනට ලංකාවේ තමන්ට තියෙන බලංගු ජාතික හැඳුනුම්පතේ කොපියක් ඉදිරිපත් කරන්න ඕනේ. එතනින් ඒක තුන්වෙනි පොයින්ට් එක. හතරවෙනි පොයින්ට් එක විදිහට තියෙන්නේ කවරින් ලෙටර් එකක්. කවරින් ලෙටර් එක සඳහන් කරන්න ඕනේ තමන්ගේ travel plan එක, තමන් ඉතාලිය විසිට් කරන්නේ ඇයි කියන එක. ඒ කියන්නේ තමන් ස්ටුඩන්ට් කෙනෙක් විදිහට යනවා ඒකේ තමන් යන්නේ කැම්පස් එක මොකද්ද ඒ දේවල් සඳහන් කරලා කවර් ලෙටර් එකක් හදලා දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතනදී පස්වෙනි පොයින්ට් එක ඒගොල්ලෝ කොටස් දෙකකට වෙන් කරලා තියෙනවා ජෙනරල් ස්ටඩි වීසා සහ රිසර්ච් බේස්ඩ් ස්ටඩි වීසා කියලා. අපි මෙතනදී කතා කරන්නේ ජෙනරල් ස්ටඩි වීසා එක ගැන. එතනදී මුලින්ම සඳහන් කරලා තියෙනවා DOV. ඒ කියන්නේ Dichiarazione di Valore. ඉංග්‍රීසි වලින් කියනවා Declaration of Value. මේක ගන්න ඕනේ තමන්ගේ අධ්‍යාපන සුදුසුකම් සහතික ඉතාලිය එම්බසියෙන් ලීගලයිස් කරලා ගන්න ඕනේ. එතනදී මේ දවස්වල ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඒක ලීගලයිස් කරලා යන ප්‍රොසෙස් එක ලොකු කාලයක් ගන්නවා. එතකොට තමන් බලන්න ඕනේ ඒ කාලය ඇතුළත වීසා ප්‍රොසෙස් එකේ ඊතුරු ස්ටෙප්ස් ටිකට යන්න තමන්ට යන කාලයත් එක්ක බලලා තව ඔප්ෂන් එකක් තියෙනවා. ඒ ඔප්ෂන් එක තමයි චිමියා කියන වෙබ්සයිට් එකේ පෝර්ටල් එකක් තමන් හදාගෙන එතනින් ડોකියුමන්ට් සර්ටිෆයි කරගන්න පුළුවන්. නමුත් මුලින්ම බලන්න ඕනේ DOV එකද චිමියා එකේ සර්ටිෆිකේෂන් එකද තමන් ඇප්ලයි කරලා දෙන යුනිවර්සිටි එකෙන් ඉල්ලන්නේ කියලා. මොකද සමහර යුනිවර්සිටිස් වලින් DOV එක විතරයි ඉල්ලන්නේ. ඒක නිසා ඒක තමන්ට යන කාලෙත් එක්ක බලලා තීරණය කරන්න ඕනේ චිමියා එකෙන් ගන්නවද නැත්නම් DOV එකම ඇප්ලයි කරනවද කියලා. ඊට පස්සේ එතනදී ඊළඟ දෙවෙනි ડોකියුමන්ට් එක තමයි documented guarantees regarding the study course, professional formation or cultural activity. යන්නේ තමන් ඇප්ලයි කරන කෝස් එක හරිය මොකක් හරි ඉවෙන්ට් එකකට නම් යන්නේ ඒ දේවල් වලට අදාළව තියෙන ඉදිරිපත් කරන්න පුළුවන් තමන් ගාව තියෙන ડોකියුමන්ට්ස් ඉදිරිපත් කරන්න ඕනේ වීසා ප්‍රොසෙස් එකේදී. ඒ ડોකියුමන්ට්ස් වලින් පස්සේ තමන් ඉතාලියේ ස්කෝලේක හරි යුනිවර්සිටි එක හරි එහෙම නැත්නම් මොකක් හරි ඉන්ස්ටිටියුෂන් එක ලියාපදිංචි වෙලා තියෙනවා කියලා. ඒ කියන්නේ ඒගොල්ලන්ගෙන් දුන්න ඇක්සෙප්ට් ලෙටර් එක අපි කලින් කතා කරපු එන්රෝල්මන්ට් ලෙටර් එක ඉදිරිපත් කරන්න ඕනේ. ඊළඟට එතනදී ඒ ડોකියුමන්ට් එකේ ස්පෙસિෆයි කරලා තියෙන්න ඕනේ මේ අපි ඉගෙන ගන්න කොච්චර කාලයකද ඒ කියන්නේ ඩියුරේෂන් එක.
ඊට පස්සේ course structure එකක්, accommodation details සහ financial guarantee එතනදී applicable වෙනවා නම් ඒ වගේම ඊට අදාළ මොනවා හරි ඒ සම්බන්ධව ඉදිරිපත් කළ යුතු තොරතුරු තියෙනවා නම් ඒ තොරතුරු සියල්ල ඇතුළත් කරලා තමයි මේ ලෙටර් එක දෙන්න ඕනේ. මේ acceptance enrollment letter එක කියන්නේ අර අපි කලින් මම වීඩියෝ එකේ මුලින්ම කතා කරපු එක. ඊට පස්සේ මේ වෙනකොට ඔයගොල්ලන් අදාළ යුනිවර්සිටි එකට ඉස්කෝලේට එහෙම නැත්නම් ඉන්ස්ටිටියුෂන් එකට මොකක් හරි ගෙවීමක් කරලා තියෙනවා නම් ඒ ගෙවීම කරපු රිසිට් එක ඉදිරිපත් කරන්න ඕනේ. ඊට පස්සේ ඉතාලියට ගියාට පස්සේ තමන් ඉන්නේ කොතනද? ඒ කියන්නේ යුනිවර්සිටි එකෙන් ඒ සම්බන්ධව මොකක් හරි දෙනවද? එහෙම නැත්නම් තමන්ගේ ඥාතියෙක්ගේ අම්මා තාත්තා කවුරු හරි ඉතාලියේ ඉන්නවද? එහෙමත් නැත්නම් තමන් වෙනමම තනක් හොයාගෙන තියෙනවද? ඒ සඳහන් කියන්නේ ගිහිල්ලා කොතනද ඉන්නේ කියන එක සාක්ෂි සහිතව ඔප්පු කරන්න ඒකට proof letters දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතනදී තව එක කැටගරි එකක් තියෙනවා අපිට කතා කරන්න documented financial guarantees. ඒ ගැන උදාර කතා කරයි. ෆයිනෑන්ෂල් ගැරන්ටි එක තමයි වීසා ප්‍රොසෙස් එකේදී අංක 1. ෆයිනෑන්ෂල් ගැරන්ටි එක ගැන විනිවිදභාවයකින් තොරව තිබුණොත් වීසා එක ෂුවර් එකටම රිජෙක්ට්. ඉතින් ඕක තමයි අංක 1. ඒ හින්දා අතිශයින්ම සැලකිලිමත් වෙන්න ඕනේ ෆයිනෑන්ෂල් සල්ලි ෂෝ මනි ගැන. සල්ලි පෙන්නන එක ගැන. මොකද මම දැනුවත්වම 100ක 150 දෙනෙක්ගේ විතර මේ වීසා රිජෙක්ට් වෙලා තියෙනවා ඔය සල්ලි පෙන්නන කේස් එකත් එක්ක. ඇවරේජ් එකක් විදිහට මම දන්න තොරතුරුත් එක්ක කියනවා නම් සාමාන්‍ය ලක්ෂ 25යි 30යි අතර ගාණක් ෂෝ මනි ලැහැත්ති කරගෙන ඉන්න ඕනේ ඉතාලියට එන්න ඩිග්‍රී එකට එද්දි. සාමාන්‍යයෙන් ඉංජිනේරින් වගේ ඩිග්‍රී එකට තමයි වැඩිපුර ගාණක් යුනිවර්සිටි එක ගන්නෙ. එතකොට ඊට වඩා සයන්ස් හරි ෆිසිකල් හරි එකකට එනවා නම් යුනිවර්සිටි එකට ගෙවන ගාණ අඩුයි. ෂෝ මනි වලදී මම ඒ ගැන කතා කරේ. මොකද ෂෝ මනි කියලා කියන්නේ යුනිවර්සිටි එකට අවුරුද්දට ගෙවන ගාණ, ඇකොමඩේෂන් වලට ගෙවන ගාණ, කෑම බීම, ඉඳුන් හිටුන්, මෙහි ට්‍රාන්ස්පෝර්ට්. ඔය ටික ඔක්කොම එකතු කරලා දවස් මාසට යන වියදමට අදාළව ඉන්න මාස ගාණට තමයි ඒ කට්ටිය ෂෝ මනි එක හදන්නේ. සාමාන්‍යයෙන් කිව්වා වගේ ලක්ෂ 25 30 අතර ගාණක් තිබුණා නම් හරි. එතකොට අපි කියනනම් මම දැන් කියන්න හදන්නේ මේ කොහොමද ඒක හරියටම කරගන්නේ කියන එක. අංක 1ටම ලංකාවේ තියෙන ප්‍රයිවට් කම්පැනිස් ඔය පොඩියට දාපු බැංකු ඒ වගේ ඒවා බෑක්ඩේට් කරලා පෙන්නනවනේ මේ බැංකු පොතේ සල්ලි මෙන්න මෙච්චර ගණන් දැම්ම කියලා බොරුවට බැංක් ස්ටේට්මන්ට් එකක් දෙනවනේ. ඒක ගන්න එපා. ඒක ගත්ත කට්ටිය ගොඩාක් කට්ටියට වැඩේ මේ වීසා රිජෙක්ට් වෙලා තියෙනවා. මොකද ඒක විනිවිදභාවයෙන් තොරයි. එතකොට ගන්නවා නම් ගන්න ඕනේ අංක 1ටම ලංකාවේ ප්‍රධානම බැංකු වලින් ලංකා බැංකුව, මහජන බැංකුව, සම්පත් බැංකුව ඔය වගේ ලංකාවේ ප්‍රධානම බැංකු වලින් තමයි මේ ওই ස්ටේට්මන්ට් එක ගන්න ඕනේ. එතකොට තමන්ගේ ඒ බැංකුව වල හදපු account එකක් තියෙන්න ඕනේ අංක 1ටම. එතකොට බැංක් ස්ටේට්මන්ට් එක ගද්දි මාස 6ක් පිටිපස්සට මේ එම්බසිය බැංක් ස්ටේට්මන්ට් එක ඉල්ලනවනේ. එතකොට සල්ලි එකපාර ගොඩක් ලක්ෂ 5ක් 10ක් 15ක් එකපාර තමන්ගේ බැංක් account එකට ඩිපොසිට් කරලා තියෙනවා නම් සාධාරණ හේතුවක් නැතුව ඒක සැකසහිතයි එම්බසියට. මොකද අන්තිම මාස 6 දී ওই විදිහට සල්ලි ගොඩක් එකපාර දැම්මොත් ලක්ෂ 2 3ක් දාන එකත් ප්‍රශ්නයක්. එහෙම දැම්මොත් ඒක මේ හේතුවක් නැතුව දැම්මොත් ඒක ප්‍රශ්නයක්. ඒක වීසා රිජෙක්ට් වෙන්න හේතුවක් වෙලා. මොකද ඒ දාපු සල්ලි විනිවිදභාවයකින් තොරයි. එතකොට එම්බසිය නිකම් අනිවාර්යෙන් හිතනවා මේ සල්ලි කායෙන් හරි ණයට ඉල්ලගෙන පොලියට අරගෙන දාපුවා කියලා. එතකොට වීසා ඒක ෂෝමනි වෙන්නේ නැහැ. මොකද ඒක ඔයාලට යූස් කරන්න බැරි හින්දා. වීසා හම්බුන ගමන් ඔය සල්ලි ආපහු දෙනවා ආපස්සට දෙනවා කියලා එම්බසිය දන්නවා. එතකොට හොඳම වැඩේ තමයි මාස 6කට කලින් වීසා අපොයින්ට්මන්ට් එකට යන්න වීසා ડોකියුමන්ට් බාර දෙන්න මාස 6කට කලින් අපි කියමු ලබන අවුරුද්දේ මාර්තු වල ඔයාලට අපොයින්ට්මන්ට් එක තියෙනවා නම් එතකොට ජනවාරි වලට මාස 3යි ඊළඟට දෙසැම්බර් ඔක්තෝබර් නොවැම්බර් වල ඉඳලා නොවැම්බර් වලට කලින් සල්ලි හොයාගෙන account එකට දාලා තියන්න පුළුවන් නම් ඒ කියන්නේ අන්තිම මාස 6ට කලින් ඒ කියන්නේ අන්තිම 7 වෙනි 8 වෙනි මාසෙදී සල්ලි ටික බැංක් account එකට දාලා තියන්න පුළුවන් නම් ලක්ෂ 10ක් ලක්ෂ 15ක් 20ක් වෙන්න බැංක් account එකට දාලා තියන්න පුළුවන් නම් අන්න එතනදී ඒ ප්‍රශ්න නැති වෙනවා. හැබැයි එතනදී අර පොලියට ගත්තොත් එහෙම ඒක ලොකු ප්‍රශ්නයක්. මොකද ලොකු කාලයකට පොලිය ගෙවන්න වෙනවා. ඒකට හොඳම වැඩේ තමයි කවුරුරි අඳුරන කෙනෙක් හරි කාන් හරි සල්ලි ටික හොයාගන්න පුළුවන් නම් පොඩ හරි ඔය සල්ලි ටික කලින්ම බැංක් account එකට දාලා තියෙනවා. එතකොට අපි ස්ටේට්මන්ට් එක ගන්නේ මාස 6කටනේ. මාස 6ට කලින් කාල සීමාවෙදී ওই සල්ලි බැංක් account එකට දාපුවාම ස්ටේට්මන්ට් එක ගත්තම ඒක පේන්නේ නැහැ. එතකොට අපිට කියන්න පුළුවන් මේ සල්ලි මම කලින් එකතු කරගෙන තිබුණු සල්ලි කියලා. මොකද එම්බසියට අපි මාස 6ක ස්ටේට්මන්ට් එක දෙද්දි අර මාස 7 වෙනි මාසෙදී 8 වෙනි මාසෙදී දාපු සල්ලි පෙන්වන්නේ නැහනේ. එතකොට ඒක තමයි ප්‍රධානම පොයින්ට් එක. දැන් ඉඳන්ම ප්ලෑන් කරනවා නම් කෙනෙකුට මේ වීසා වලට එන්න
ඒක තමයි හරියටම කරන්න ඕනේ. අර එහෙම නැත්තම් පුළුවන් ඉඩමක් විකුණලා ගයක් විකුණලා ලෝන් එකක් අරගෙන ඉඩම වික්කත් ඒ විකුණපු එකේ විස්තර ඒ සියලුම දේවල් පෙන්වන්න ඕනේ එම්බසියට මේ මෙන්න මේක විකුණලා තමයි මේ සල්ලි මට ආවේ කියලා එක. ඒතර අම්මගේ තාත්තගේ ෆික්ස් ඩිපොසිට් එකක් තියලා ඒක කඩලා මේකට දානවා නම් ඒකත් වඩා හොඳයි අර වගේ කලින්ම දාලා තියෙනවා නම්. මොකද ඊට පස්සේ ටිකක් සැකසහිත වෙනවා ওই වැඩේ මේ සල්ලි ආපස්සට දෙයිද කියන එක. ඉතින් ඕක තමයි අංක එකටම කියන්න ඕනේ ෆයිනෑන්ෂල් ගැරන්ටි ගැන. ඊළඟට ස්පොන්සර් කෙනෙක් ඉන්නවා කියලා පෙන්වන්න පුළුවන් මේ Tamanට ඉතාලිය ඉගෙන ගියදී සල්ලි දෙන්න. එතකොට Tamanගේ අපි කියමු ළඟම ඥාතියෙක් ඉතාලියේ පදිංචි වෙලා ඉන්නවා. එතකොට එයා ඔයාට ස්පොන්සර් කරනවා මෙහෙ ඉන්න. එතකොට ෂෝමනි එක එතනින් පෙන්නද්දී අනිවාර්යයෙන්ම ආපහු ඒ අදාළ පුද්ගලයාගේ ස්පොන්සර් කරන එකනාගේ අපි පෙන්වන්න දේවල් ටිකක් තියෙනවා. ඒක මොකද්ද? අංක එකටම ෆැමිලි බොන්ඩ් එක. මෙයා ඔයාට කවුද වෙන්නේ කියන එක ප්‍රූෆ් ඩොකියුමන්ට්ස් වලින්ම පෙන්වන්න ඕනේ. ඒ කියන්නේ මේ ප්‍රූෆ් කරන්න ඕනේ ඔෆිෂියල් ඩොකියුමන්ට්ස් වලින්. බර්ත් සර්ටිෆිකේට් එක, එතකොට විවාහ සහතික තියෙනවා නම් ඒව ඒ විදිහට ඔක්කොම එකතු කරලා රිලේෂන්ෂිප් එක පෙන්වන්න ඕනේ එකටම. එතකොට ඇයි එයා ඔයාට ස්පොන්සර් කරන්නේ කියන එක පැහැදිලිවම පෙන්වන්න ඕනේ. ඊට පස්සේ ඒ අදාළ ස්පොන්සර් කරන කෙනාගේ ජොබ් වර්කින් එම්ප්ලොයිමන්ට් කොන්ට්‍රැක්ට් එක. ඊට පස්සේ බිස්නස් එකක් කරනවා නම් එයාගේ බිස්නස් එකට ප්‍රූෆ් එකක්. ඊළඟට එයාගේ ෆයිනෑන්ෂල් කේපබිලිටි එක මෙච්චරක් අවුරුද්දට මෙච්චර ආදායමක් තියෙනවා. ඉතාලියේදී නම් ඒක වාර්ෂිකව හැම කෙනාටම මේ ආදායම් වාර්තාවක් එනවා කලින් අවුරුද්දට අදාළව. ඒකට අපි කියන්නේ කුඩ් එක කියලා. කලින් අවුරුද්දේ කුඩ් එක අරගෙන පෙන්නන්න ඕනේ එම්බසියට. මෙන්න මෙච්චර ආදායමක් මේ පුද්ගලයාට තියෙනවා. එතකොට ස්පොන්සර් කරන කෙනාගේ පවුලේ නඩත්තුවට එයාට ලොකු ෆැමිලි එකක් ඉන්නවා, ළමයි දෙන්නයි වයිෆ් ඉන්නවා නම් ඒ වියදම් ටික අතහැරලා තමයි ඔයාට සල්ලි දෙන්න පුළුවන් කියලා එම්බසිය බලන්නේ. ඒතකොට ඒ ලිමිට් එක පැනලා තව වැඩිපුර තියෙන්න ඕනේ ඔය අදාළ මේ ඇප්ලයි කරන කෙනාට ඇප්ලිකන්ට් නැත්නම් ස්ටුඩන්ට් එයාට ස්පොන්සර් එකක් දෙන්න පුළුවන් වෙන්න. ඒතකොට ඒ ටික බලනවා. ඒ අයිඩියා එකක් තියාගෙන තමයි අපි ස්පොන්සර් කෙනෙක් හොයන්න ඕනේ. ඒත් එක්කම යාගේ බැංක් ස්ටේට්මන්ට් එක ඉල්ලනවා. ඒකේ ප්‍රූෆ් එකක් බැංකුවක් තියෙනවා. බැංකුවේ අන්තිම මාස 3 සල්ලි කොහොමද මූව්මන්ට් උනේ කියන බැංක් ස්ටේට්මන්ට් එකක් ඉල්ලනවා. ඔය ටික ඔක්කොම පෙන්වන්න ඕනේ. ඊළඟට මූවබල් රිමූවබල් එහෙම නැත්නම් මේ නිශ්චල චංචල දේපොළ වල වැලියුේෂන් එකකුත් ඕනේ. මෙහෙ හරි අපි දැන් ඔය මම කතා කරන්නේ මෙහෙ ඉතාලියේ ඉන්න ස්පොන්සර් කෙනෙක් ගැන. එහෙම නැත්නම් ලංකාවේදී කවුරු හරි ස්පොන්සර් කෙනෙක් ඔයාලට ස්පොන්සර් කරනවා නම් ඔයාගේ අපි කියමු තමන්ගේම සහෝදරයෙක් ස්පොන්සර් කරනවා නම් එයාගෙත් ඔය අදාළ ඩොකියුමන්ට්ස් ටික ඔක්කොම ඕනේ. බිස්නස් එකද, සල්ලිද, දේපලද ඔය ටික ඔක්කොම. එතකොට අපි පෙන්වන්න ඕනේ මෙයාට මේ ආර්ථික ශක්තියක් තියෙනවා මට ස්පොන්සර් කරන්න කියන එක. ඒ ටික පෙන්නුවොත් සාධාරණයි. එතකොට වීසා එකට ඇප්ලයි කරන්න පුළුවන් ෆයිනෑන්ෂල් පැත්ත කවර් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් තනියම කරනවා නම් අර මම කලින් කියපු විදිහට ලැහැත් වෙන්න ඕනේ. මාස 6කට කලින් සල්ලි ටික දාලා අන්තිම මාස ටිකේදී ලක්ෂ 2-3ක් දාන්න තියාගත්තා නම් හරි. ඒතකොට මුල් කාලේදී ලක්ෂ 20යි 25යි අතර ගාණක් මාස 6කට කලින් එකතු කරලා තියාගන්න එක තමයි හොඳම. ෆයිනෑන්ෂල් ගැරන්ටි එක ගැන ඔක තමයි කියන්න තියෙන්නේ. ඕකේ අපි ආයෙත් කතා කරමු වීසා එකට අදාළ වෙන අනිත් ડોකියුමන්ට්ස් මොනවාද කියලා. අපි දැන් කතා කරගෙන ආවා ෆයිනෑන්ෂල් ගැරන්ටිස් වලට පස්සේ කතා කරන්නේ අපි ඉන්ෂුරන්ස් එක. ඉන්ෂුරන්ස් එකක් මෙඩිකල් ඉන්ෂුරන්ස් එකක් ඕනේ අවම දවස් 30කට. ඒ කියන්නේ තමන් ෆ්ලයි කරද්දී අවශ්‍ය ට්‍රැවල් ඉන්ෂුරන්ස් එක අදාළව සහ මිනිමම් දවස් 30කට ඉන්ෂුරන්ස් එකක් ඕන වෙනවා. ඒ වගේම ඇප්ලිකන්ට් ඉතාලියට ආවට පස්සේ එයාගේ මෙඩිකල් ඉන්ෂුරන්ස් එක කන්ටිනියු කරන්න ඕනේ. ඒක නිසා ඒකට කාලය තියලා මේගොල්ලෝ ඉල්ලනවා අවම දවස් 30කට ඉන්ෂුරන්ස් එකක්. ඊට පස්සේ තමන්ට ක්‍රෙඩිට් කාඩ් එකක් තියෙනවා නම් most recent ඒකේ ස්ටේට්මන්ට් එකක් ඉල්ලනවා. සහ ෆ්ලයිට් ටිකට් එකේ රිසර්වේෂන් එකේ කොපි එකක් ඉල්ලනවා. ට්‍රැවල් ඒජන්සි එකකින් ඒක ගන්න පුළුවන්. ඩමි එකක් දාලා ඩමි ටිකට් එකක් දාලා ඒක ගන්න පුළුවන්. ඊට පස්සේ තමන් මීට කලින් USA, UK, Ireland, Canada, Australia, New Zealand එහෙමත් නැත්නම් ෂෙන්ගන් රටකට පහුගිය අවුරුදු 2 ඇතුළත ගිහිල්ලා තියෙනවා නම් ඒකට අදාළ වීසා එකක් ඉෂු වුණා කියලා වීසා එකේ කොපි එකක් ඉදිරිපත් කරන්න ඕනේ. ඉතින් අපි මේ කතා කරපු ડોකියුමන්ට්ස් තමයි වීසා එකට සබ්මිට් කරන්න ඕනේ. ඊට අමතරව තව නෝට් කරගන්න එම්බසි එකෙන් මීට අමතර මොනවා හරි ડોකියුමන්ට් එකක් ඉල්ලුවොත් ඒ ડોකියුමන්ට් එක ඔයගොල්ලෝ ලබා දෙන්න ඕනේ. සහ මේ හැම ડોකියුමන්ට් එකම ඔරිජිනල් එක සහ ෆොටෝකොපි සෙට් එකක් දෙන්න ඕනේ. හැම එකක්ම A4 size එකෙන් දෙන්නත් ඕනේ. ඊටත් අමතරව තමන් දෙන ડોකියුමන්ට් වල ඉතාලි භාෂාවෙන් ඉංග්‍රීසියෙන් හැරෙන්න
සිංහල හරි තමිල් හරි භාෂාවලින් තියෙනවා නම් ඒකේ ඔෆිෂියල් ඉංග්ලිෂ් එහෙම නැත්නම් ඉටාලියන් ට්‍රාන්ස්ලේෂන් එකක් දෙන්න ඕනේ. ඉතාලි එම්බසි එකෙන් ලීගලයිස් කරපු. ඉතින් එහෙමත් නැත්නම් ඒක තියෙනවා ලංකාවේ අයට නන් ශ්‍රී ලංකන් ගැන අපිට කතා කරන්න අවශ්‍ය නැහැනේ. ඉතින් ශ්‍රී ලංකාවේ අයට ඒ විස්තර ටික තමයි කියන්න ඕනේ. ඊට පස්සේ කතා කරන්න ඕනේ අපි VFS එකේ තියෙනවා වෙනම පෝර්ටල් එකක් අපොයින්ට්මන්ට්ස් ගන්න. වීසා වලට ડોකියුමන්ට්ස් පාර දෙන්න අපොයින්ට්මන්ට්ස් ගන්න. එතන ගිහිල්ලා තමන්ගේ ඊමේල් එක සහ පාස්වර්ඩ් එකක් ක්‍රියේට් කරලා එතනින් account එකක් හදන්න ඕනේ. ඒ account එක හැදුවට පස්සේ මම දන්න තරමෙන් ගොඩක් වෙලාවට ස්ටුඩන්ට් වීසා වලට නම් ස්ලොට්ස් ඕපන් වෙලා තියෙනවා ගොඩක් වෙලාවට. එහෙම නැත්නම් ඕපන් වෙන වෙලාවල් තියෙනවා. ඉතින් තමන් මේ වෙලාවල් වලට ගිහිල්ලා ලොග් වෙලා තමන්ගේ પાස්පෝර්ට් එකේ ඩීටේල්ස් දාලා පර්සනල් ඩීටේල්ස් දාලා ඉස්සරහට ගිහිල්ලා පේමන්ට් එකක් කරන්න ඕනේ අපොයින්ට්මන්ට් එක වෙනුවෙන් රුපියල් 6000 ගණන් තමයි මේ දවස්වල හැටියට තියෙන්නේ. ඉතින් ඒ පේමන්ට් එකත් කරාට පස්සේ තමන්ට පුළුවන් වෙලාවක් දවසක් දාගෙන අපොයින්ට්මන්ට් එකක් ගන්න ડોකියුමන්ට් ටික සබ්මිට් කරන්න. හැබැයි සබ්මිට් කරන්න කලින් අපි මේ කිව්ව සම්පූර්ණ ડોකියුමන්ට් ලිස්ට් එක තමන් අතේ රෙඩි කරගෙන ඉන්න ඕනේ. ඉතින් ඒ විස්තර ටික තමයි කියන්න තියෙන්නේ වීසා ප්‍රොසෙස් එක සම්බන්ධව. ඊට පස්සේ ડોකියුමන්ට් ප්‍රොසෙස් එක එම්බසි එක හරහා සිද්ධ වුණාට පස්සේ ඒගොල්ලෝ දැනුම් දීමක් කරනවා. එක්ක પાස්පෝර්ට් එක ඇවිල්ලා කලෙක්ට් කරගන්න. එහෙම නැත්නම් ඕගොල්ලෝ කුරියර් සර්විස් එකට ඒ වෙනකොට පේ කරලා තියෙනවා නම් කුරියර් සර්විස් එක හරහා ගෙදරටම යවන්නේ ඒගොල්ලෝ පහසුකම් සලසලා තියෙනවා. ඉතින් මේ ටික තමයි කතා කරන්න තියෙන ස්ටුඩන්ට් වීසා යටතේ වීසා ප්‍රොසෙස් එක ගැන. මීට අමතර මොන හරි විස්තර දැනගන්න තියෙනවා නම් අපේ වීඩියෝ එකට පළවෙනි කමෙන්ට් කරන්න. ඒ වගේම මම මෙතනදී අපි මෙන්ෂන් කරනවා අපේ කලින් වීඩියෝස් දෙක, ඒ කියන්නේ අපේ ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එක සහ ස්ටුඩන්ට් වීසා වලට ඇප්ලයි කරන ප්‍රොසෙස් එකේ පළවෙනි ස්ටෙප් එක. එතකොට මේ තුන්වෙනි වීඩියෝ එක වීසා ප්‍රොසෙස් එක සහ අපි ඉස්සරහට බලාපොරොත්තු වෙනවා ළඟදී ඉතාලියට ස්ටුඩන්ට් වීසා වලින් ආපු ස්ටුඩන්ට්ලා කීප දෙනෙක් එක්ක පොඩි ඉන්ටර්විව් එකක් කරන්න, Q&A සෙෂන් එකක් කරන්න. ඒ වගේ සහ මීට අමතරව ස්ටුඩන්ට් වීසා වලට අදාළ වෙන විස්තර තවත් වීඩියෝ එකක් කරන්න. ඉතින් ඔයගලට ප්‍රශ්න තියෙනවා නම් ඒවත් පළවෙනි කමෙන්ට් කරන්න. එහෙනම් ආයෙත් වීඩියෝ එකකින් හම්බෙමු.